මම දැන් ඉන්නේ හැරි පොටර්ලා ගේ ඇතුලේ. මේ බලපන් හැරි, මේක තමයි නිම්බස් 2021. වාව්! මම අද යන්න හදන්නේ හැරි පොටර් ඉන්න ගෙදරට. අපි ගිහින්ම හැරි පොටර්ව හම්බෙලා කතා කරමු. කාටද මේ තැන මතක? අපි ඇතුළට ගිහිල්ලාම බලමුකෝ. දැනටත් මම පරක්කු වැඩිද මන්දා. කෝ මේ හැරි පොටර්? අපි ගිහින්ම හොයාගමු හැරිව. අද නම් හැරි පොටර්ට හොඳටම බනිනවද කොහෙද? මම දැන් ඉන්නේ හැරි පොටර්ලා ගේ ඇතුලේ. හයි හැරි පොටර්. ඉතින් කොහොමද? හැරි මගේ යාළුවන්ට මොනවද කියන්න තියෙන්නේ? ක්‍රිෂ් වර්ල්ඩ් ෆලෝ කරන්න. ඔව් ඔව් ආහ්. හැරි අර ලියුම ඉක්මනට අල්ලගන්න. දැන් මම ඇවිත් ඉන්නේ සත්තු වත්තට. අපි යමු ඇතුළට බලන්න. හැරි ඔයාට මෙයත් එක්ක කතා කරන්න පුළුවන්ද? අද නම් හැරි පොටර් ඉවරයි. අයියෝ, මේ සර්පයා එළියට ආවනේ. මේ හැරි පොටර් නිසා මාත් අමාරුවේ වැටෙනවා. අයියෝ අද නම් හැරිව කූඩු කරයි වගේ. අඬන්න එපා. අපි ඉක්මනට ඔය ඇඳුම් මාරු කරගමු. අද හැරි පොටර් ඉවරයි. ඔය ළමයාට ගහන්න එපා. කියනවා මොකද උනේ කියලා. අද නම් හැරි පොටර්ව බේර ගන්නව කොහොම හරි මම. මේ තව මොනවද අපිට ගන්න තියෙන්නේ? කොස්සක් තමයි ගන්න ඕනේ. මේ බලපන් හැරි, මේක තමයි නිම්බස් 2021. වාව්! අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හරි, මායා ලෝකෙදි හම්බෙමු.